කොළඹ නුවර පාර යනකොට දකින්න හම්බ වෙනවා කඩුගන්න ආහාරයේදී මෙන්න මේ කන්දක් උඩ තියෙන පන්සල. මම ඊට පස්සේ හොයලා බැලුවා මොකක්ද මේ ස්ථානය කියලා. මොකද්ද මේ පන්සල කියලා. එතකොට තමයි දැනගත්තේ මේ තමයි මුණ්ඩගිරිය විහාරය කියලා. ඉතින් දවසක් මගේ වයිෆ් උනා කොහෙද තැනකට ඇවිදින්න යන්න. ඉතින් මම තීරණය කරා මෙතන ගිහින් බලන්න. ඉතින් අපි ගියා. Google Maps මේ පන්සල අවට ඉන්න උදවියකින් පාර අහගත්තු නිසා පාර හොයන්න කොමාරකුනේ නැහැ. අපි මෙතනට එනකොට තේරුම් ගත්ත දෙයක් තමයි මෙතන ගොඩක් කට්ටිය එන්නේ නැති තැනක්. ඒ කියන්නේ ලොකු ජනතාවක් මෙහි නිතර ගැවසෙන බව පේන්න තිබුණේ නැහැ. වැඩි දුරක් යන්න මත්තෙන් අපිට කඳු මුදුනේ තියෙන බුද්ධ ප්‍රතිමාව සහ චෛත්‍ය දක්නා ලැබුණා. ඈතින් අපිට දක්නට ලැබෙන්නේ අලගල්ල කන්දයි. ඉතාම පහසුවෙන් මෙතන සිට බලන්න පුළුවන්. අලගල්ල කඳු මුදුනත් ඉතාම සුන්දර ස්ථානයක්. එතන සිට මුළු මහත් ප්‍රදේශයම නරඹන්න පුළුවන්. මුණ්ඩගිරිය විහාරයේ තිබෙන මේ කන්දත් ඉතාම මනස්කාන්ත දර්ශනයන්ගේ පිරුණු කන්දක්. ඈතින් අපිට අම්පුලුවක් වෙන්න නමුත් මේ අවස්ථාවේ අපිට ඒ දකින්න ලැබෙන්නේ නැහැ. ලකුණු සම්පූර්ණයෙන් වෙයිලා. පරිසරයේ ඇති නිහඬ බව සහ හමායන මද සුළඟ ගෙන දුන්නේ පුදුමාකාර මානසික නිදහසක්. ක්‍රමක්‍රමයෙන් අපි විහාර භූමිය තුළට ඇතුල් වුණා. ඔන්න මෙතනදී අපිට පන්සලේ නම සඳහන් බෝඩුවක් දක්වන්න ලැබෙනවා. ඔන්න තව ටිකක් ඉස්සරහට එනකොට බුදුන් වහන්සේ පස්වග මහණුන්ට ධම්මචක්කපවත්තන සූත්‍රය දේශනා කරන ආකාරයත් පෙන්වු කරලා තියෙනවා. කාලෙමනේ හරිම ඉක්මනින් වෙනස් වුණා. පොඩි වැස්සකට අපිට අහු වෙන්න සිද්ධ වුණා. ඉතින් අපි පොඩි වෙලාවක් ඉන්න උනා වැස්ස ටිකක් අඩු වෙනකම්. වාසනාවට වගේ අපි මේ වෙනකොටත් කන්ද උඩට නැගිලා හිටියේ. ඒ නිසා උඩම තියෙන කුටි කරලා අපිට ඉන්න පුළුවන් වුණා වැස්ස අඩු වෙනකම්. මෙතන සිට පෙනෙන දර්ශනය නම් දක්ෂ චිත්‍ර ශිල්පියෙක් විසින් අඳින ලද චිත්‍රයක් වෙන ඉතාම ලස්සනයි. කඩුගන්නාවේ සිට පිළිමතලව දක්වා තිබෙන මේ මාර්ගයේ හොඳින් මෙතන සිට පෙනේ. මෙතන චෛත්‍යකාව ඉඳන් පේන දර්ශනය තවත් ලස්සනයි. මෙතන ඉඳන් පුළුල් පරාසයකින් මුළු ප්‍රදේශයෙන් බලා ගන්න පුළුවන්. මෙතන සිට ඉතාම පහසුවෙන් නෙල්ලිගල බෞද්ධ මධ්‍යස්ථානය බලා ගන්න පුළුවන්. My wife මේ වීව එක හොඳට එන්ජොයි කරනවා කියලා කියනවා.
That's Handan mountain range. That's definitely Alagalla mountain. Oh yeah, we can see Patalagala. Wait. We can't see from the camera. See, that's Patalagala.